Hello and welcome everyone. Welcome to University of Sri Jayawardenepura BA English IT Special Exam Guide video series, special program. Actually, this is the video series which help you to win your IT exams. එතකොට මේ video series එකෙන් අපි ඔයාලට continue කරන්නේ. එතකොට මේ program එකෙන් අපි ඔයාලට continue කරන්නේ ඔයාලගේ English BA එකේ තියෙන IT subject එකට අදාළව ඒ IT subject එක pass වෙන්න ඕන කරන knowledge එක තමයි මේ video series එකෙන් අපි අරගෙන එන්නේ. ඒක මේක live session එකෙන් අපි අරගෙන එන්නේ. එතකොට මේ video series එකක් විදිහට මේක අපි ඔයාලට අරගෙන එන්නේ recorded session එකක් විදිහට අරගෙන එන්නේ. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් නිසා අපි live session එකට join වෙන්න බැරි වුණා නම් ඔයාලට පුළුවන් මේ video series එක follow කරලා ඒ දේවල් ටික කවර් කරගන්න පුළුවන් මිස් වෙච්ච දේවල් ටික කවර් කරගන්න පුළුවන්. එතකොට අනිත් chance එක තමයි මේ වීඩියෝ සීරීස් එක අපේ live session එකත් එක්ක register වෙලා වීඩියෝ සීරීස් එක follow කරන ඔයාලට අපේ WhatsApp support service එක මේ වීඩියෝ සීරීස් එක බලද්දී ඔයාලට එන ඕනිම question එකක් අපේ WhatsApp support service එක through solve කරගන්න පුළුවන්. ඒක එතකොට ඔයාලා register වුණත් free service එකක් විදිහට use කරන්න පුළුවන්. එහෙම නැත්නම් අනිත් students ලටත් පුළුවන්. අපේ WhatsApp support service එක premium service එක $1 වලින් start වෙන service එක. ඒ service එක use කරන්න පුළුවන්. ඒකට ඔයාලට මේක clearly understand පහසුවෙන් තේරුම් ගන්න. මම mixed medium එකෙන් මේ දේවල් continue කරනවා. notes ඔක්කොම ඔයාලට තියෙන English වලින් පැහැදිලි කිරීම ඔයාලට තේරුම් ගන්න පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට mixed medium එකෙන් explain කරනවා. ඒතර මේකදී අපි කරන්නේ pass papers එක. ඔයාලගේ කලින් exams වල ආපු pass papers එක theory කොටස් මතක් කරලා දෙන එක. එතකොට ඒකදී ඔයාලට theory කොටස් මොනවා හරි miss වෙලා තියෙනවා නම් එහෙම නැත්නම් ඒ දේවල් මතක නැත්නම් ඒක ආයිත් recap කරගන්න පුළුවන් මේ video series එක through. ඔයාලට අවශ්‍ය දේවල් short notes වගේ ඒවත් මම ඔයාලට provide කරනවා. ඔයාලගේ lecture notes වලට අමතරව. එතකොට මේකෙන් ඔයාලට ඔයාලගේ exam එක win කරන්න හොඳ A+ එකකට යන්න හොඳම guide එකක් ගන්න පුළුවන් මේ video series එකෙන්. හරි. අපි first question එක බලමු. first paper එක මොකක්ද කියලා අපි බලමු. අපි අද discuss කරන paper එක තමයි 2019 pass paper එක. ඒතර මේකේ questions 120ක් තියෙනවා. MCQ 80ක. තව question 40ක් තියෙනවා. time එක තියෙන 3 hours. MCQ වලදී ඔයාලට කරන්න තියෙන්නේ එක question එකක එක answer එකක් select කරන්න තියෙන්නේ. මම මේකදී එතකොට මේක explain කරද්දී ඔයාලට ඒ question එකේ answer එක විතරක් නෙමෙයි ඒකත් එක්ක related theoryත් ඔයාලට මතක් කරලා දෙන්න නිසා. එතකොට මේ එක paper එකක් අපි cover කරාම ඔයාලට පුළුවන් theory ගැනත් idea එකක් එන්න නිසා මේ වර්ගයේ මේ theory එකට අදාළව මේ syllabus එකේ මොන වර්ගයේ question එකක් ආවත් answers ගන්න විදිය ගැන idea එකක් ගන්න පුළුවන්. හරි. බලමු පළවෙනි එක. පළවෙනි question එක a type of image file. මේකෙන් අහන්නේ image file type එකක් මේවයි මොකක්ද කියන එක. දැන් මෙතන මම short note එක add කරලා තියෙනවා file name and extension කියන එක. අපි දැන් ගත්තොත් file එකක් ගත්තොත් දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් red color purple color මේ තියෙන file name එක extension එකයි. අපි computer එකේ use කරන එහෙම නැත්නම් අපේ mobile device එකේ use කරන file එකක් ගත්තොත් ඒ file එක කොටස් දෙකක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. එකක් file name එක. මේ left side එකේ තියෙන file name එක dot එකෙන් දකුණු පැත්තේ තියෙන්නේ extension එක. එතකොට මේ file name එක අපි use කරන්නේ මේක මොන වර්ගයේ file එකක්ද කියලා අපිට අඳුර ගන්න. ඒක letter එකක් වෙන්න පුළුවන්, CV එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොනවා හරි වෙන lecture note එකක් වෙන්න පුළුවන්. එතකොට ඒක මොන වර්ගයේ file එක මොන file එකද කියලා අපිට අඳුර ගන්න තමයි file name එක use කරන්නේ. extension එක use කරන්නේ මේක මොන වර්ගයේ file එකක්ද කියලා computer එකට අඳුර ගන්න. දැන් මෙතන docx කිව්වොත් මෙයා දන්නවා මේක word document එකක් කියලා. word අලුත් version එකේ document එකක් කියලා. මොකද මුල් version එක 2002 වල වගේ තිබුණේ doc කියන එක. එතකොට 2007 වලින් පස්සේ ආපු ඒවයි තියෙන docx කියන එක. එතකොට මේ file name එක මේ විදිහට ගත්තොත් left side එකේ තියෙන file name එක right side එකේ තියෙන්නේ extension එක. එතකොට computer එක දන්නවා මේක docx කියලා තිබුණොත් මේ file එක open කරන්න ඕනේ MS Word වගේ software එකකින් කියන එක. ඒ කියන්නේ document reader එකකින් open කරන්න ඕනේ කියන එක. එතකොට computer එකට මේක මොන වර්ගයේ file එකක්ද කියලා තේරුම් ගන්න පුළුවන් මේ extension එකෙන්. එතකොට මේ extension එක සාමාන්‍ය වෙලාවෙදී අපිට බලා ගන්න බෑ මේක hide වෙලා තියෙන්නේ. මොකද extension file name එක change කරද්දී extension එක change වුණොත් ඒ file එක proper විදිහට open වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා extension එක සාමාන්‍ය වෙලාවෙදී hide කරලා තියෙන්නේ. අපිට ඕනි නම් ඒකත් edit කරන්න settings change කරගන්න පුළුවන් computer එකේදී. දැන් ඔයාලා syllabus එකේදී මේක එච්චර මේක සාමාන්‍යයෙන් මේ syllabus එක diploma level වගේ syllabus එකක් නිසා තියෙන්නේ. ඒකට මේක එච්චර වැදගත් නැති නිසා මම ඒක ඔයාලට මෙතනදී explain කරන්න යන්නේ නැහැ. හැබැයි මොනවා හරි doubt එකක් තියෙන especially IT ගැන interesting student කෙනෙක් එහෙම නැත්නම් මේ ගැන deep study කරන්න ඉන්න student කෙනෙක් ඉන්නවා නම් එයාට පුළුවන් අපේ WhatsApp support service එක use කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපේ
ලයිව් සෙෂන් එකත් එක්ක ජොයින් වෙලා ඒ කෝස් එකත් එක්ක රෙජිස්ටර් වෙලා වඩන්න පුළුවන්. WhatsApp support service එක free use කරන්න. එහෙම නැත්නම් අනිත් පැත්තට පුළුවන් ප්‍රීමියම් සර්විස් එකක් විදියට $1 වලින් ස්ටාර්ට් වෙන WhatsApp support service එක use කරන්නත් පුළුවන්. ඔයාලට තියෙන ස්ක්‍රීන් එකේ ඩිස්ප්ලේ වෙන hotline එකට hotline එක through අපිව contact කරන්න විතරයි. එතකොට ඔයාලට අවශ්‍ය solutions ගන්න පුළුවන්. හරි, ඒතර file name extension කියන එක ගැන ඔයාලට දැන් පැහැදිලි. කෙටියෙන්ම කිව්වොත් ෆයිල් නේම් එක තියෙන්නේ අපිට යූසර් ෆයිල් එක මොන ෆයිල් එකද කියලා අඳුරගන්න. එක්ස්ටෙන්ෂන් එක තියෙන්නේ කම්පියුටර් එකට ඒක මොන වර්ගයේ ෆයිල් එකක්ද කියලා අඳුරගන්න. දැන් මෙතන තියෙන docx කියන එක, ඒ කියන්නේ ડોකියුමන්ට් එකක්, Word වලින් වගේ ඕපන් වෙන ෆයිල් එකක්. excelx කියලා තිබුණා Excel වලින් ඕපන් වෙන එකක්. ඒත් එක්කම pptx වගේ තිබුණා නම් PowerPoint ෆයිල් එකක්. mp3 වගේ තිබුණොත් audio ෆයිල් එකක්. jpg වගේ තිබුණොත් ඒක image ෆයිල් එකක්. ඒ විදිහට මෙතන මම ෆයිල් ටයිප්ස් කිහිපයක් මෙන්ෂන් කරලා තියෙනවා පොපියුලර් ඒවා. සමහර ලාට ඔයාලා එක්සෑම් එකේදී මේවා ෂෝට් නේම් එක අහන්නත් පුළුවන්. JPG කියලා කියන්නේ Joint Photographic Expert Group කියන එක. PNG කියලා කියන්නේ Portable Network Graphic කියන එක. මේවයි මේ එක්ස්ටෙන්ෂන් වලට අදාළව තව ගොඩක් දේවල් තියෙනවා. IT ස්ටුඩන්ට් කෙනෙක් වගේ නම් ඔයාලා IT ඩිග්‍රී එකක් වගේ කරනවා නම් මේවා ගැන තව ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. එතනට ඔයාලට මෙතනදී මේ ෆයිල් වර්ග ටික මොනවද, මේ ඉමේජ් ෆයිල් කියන මොනවද, ඒ වගේ knowledge එකක් තිබුණොත් ඇති මේ එක්සෑම් එක කරන්න. එතකොට ඔයාලගේ IT ස්ටුඩන්ට් කෙනෙක් වගේ ඉන්නවා නම් ඔයාලට පුළුවන් ස්පෙෂලි ඔයාලා IT ඩිග්‍රී එකකුත් වගේ ෆලෝ කරනවා නම් මේ දේවල් තවදුරටත් ඉගෙන ගන්න පුළුවන්. හරි, ඒතර මෙතන මම මෙන්ෂන් කරලා තියෙනවා JPG ෆයිල්ස් වර්ග කිහිපයක්. එතකොට මෙතන ඊළඟ එකේ audio files වර්ග කිහිපයක් මෙන්ෂන් කරලා තියෙනවා. MP3, M4A, WAV, WMA වගේ ඒවා මෙතන මෙන්ෂන් කරලා තියෙනවා. video files වර්ග කිහිපයක් MP4, MOV, WMV ඒ වගේ ඒවා. ඔයාලට මේ note එක refer කරලා අපේ live session group එකත් එක්ක join වෙලා මේ note එක refer කරලා තව දේවල් ඉගෙන ගන්න පුළුවන්. දැන් අපි බලමු question එකට මොකක්ද දෙන්නේ answer එක කියලා. question එක ගත්තොත් මෙතනදී type of image file. එතකොට doc කියලා කියන්නේ word file එකක්, mp3 කියන්නේ audio file, mpeg කියලා කියන්නේ video file. අපි ඒක දැක්ක note එකේ. මෙතන අන්තිමට තියෙනවා mpeg2 කියන එක. එතකොට ඒක video file. මෙතන jpg එහෙම නැත්නම් jpeg තිබුණත් අපිට ගන්න පුළුවන් image file එකක් විදියට. එතකොට පළවෙනි question එකේ answer එක විදියට ගන්න වෙන්නේ අපිට answer number 4 එක 1.4 එක මේ answers වල දීලා තියෙන answers වල විදියට jpg file එකක් දෙන්නේ image file එකක් ගන්න මෙතනින් jpg file එක. ඒ කියන්නේ හතරවෙනි answer එක a type of image file answer එක තමයි 1.4 jpg කියන answer එක. මම හිතනවා ඔයාලට මේ පළවෙනි ප්‍රශ්න උත්තරේ ගත්ත විදිය පැහැදිලි කියලා. එතකොට මේ වීඩියෝ සීරීස් එකේ එහෙම නැත්නම් අපි ලයිව් සෙෂන් එකට ඔයාලා ජොයින් වුණත් මේ විදිහට තමයි අපි කන්ටිනියු කරන්නේ. ක්වෙස්චන් එකට නිකම්ම ආන්සර් එක කියනවට වඩා ඔයාලට තියරි කොටසත් මතක් කරලා දීලා ඉස්සරහට කන්ටිනියු කරාට පස්සේ ඔයාලට මේ වර්ගයේ මේ ෆයිල් ටයිප් ගැන දැන් මේ ක්වෙස්චන් එක ගත්තොත් ෆයිල් ටයිප් ගැන ගත්තොත් ඕනිම ක්වෙස්චන් එකකට මේ වගේ එකට ආන්සර් එක ලියන්න පුළුවන්. මේ තියරිත් එක්ක අපි මේක එක්ස්ප්ලেইন කරන්න නිසා එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් මෙතන දැන් අපි අපේ note එකේ මෙතන මේ note එකේ තියෙන ඒවායින් mp4 කියන එක දාලා අහන්න පුළුවන්. මෙතනින් video file type එක මොකක්ද? එහෙම නැත්නම් m4a වගේ දාලා audio file එක මොකක්ද? ඒ වගේ අහන්න පුළුවන්. එතකොට මේවත් එක්ක ඔයාලට මේව ගැන පොඩි idea එකක් තියාගත්තොත්, general idea එකක් තියාගත්තොත්, ඒ file ගැන idea එකක් තියාගත්තොත් ඒක මොකක්ද කියන එක ගැන idea එකක් ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලා මතක තියාගන්න file name extension කියන එක. file name එක use කරන්නේ අපිට file එක මොකක්ද කියලා තෝරගන්න. extension එක use කරන්නේ computer එකට ඒක මොන වර්ගයේ file type මොන වර්ගයේ file එකක්ද කියලා අඳුරගන්න. හරි, අපි එහෙනම් ඊළඟ questions වලට answers ගන්න විදිය ගැන ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු. මේකේ description එකත් එක්ක introduction එකත් එක්ක ගියපු නිසා වීඩියෝ ටික දිග වෙන්න නිසා මම මෙතනින් මේ වීඩියෝ එක end කරනවා. මොනවාට ප්‍රශ්න තියෙනවා නම් අපේ WhatsApp support service එක use කරන්න. හරි, අපි එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් end කරලා ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු. Thank you very much.